pernah kerana? මට මේ වයාගක් මුණ තේරෙන්නේ නැහැ අම්මා. රෂ්මාන්ටි අපිව කෑ කරන්නේ නැත්තම් අම්මා තාත්තගෙන් ඩිවෝස් වෙලා කියලා තාත්තත් කියනවනම් අපි මෙහි ඉන්න එක තේරුමක් නැහැ අම්මා. ඔයාට තාත්තව බලන්න ඕන කිව්ව හින්දා නේද මං ඔයා මෙහාට එක්කගෙන ආවේ. දැන් ඔයා මොනවද මේ කියන්නේ? මම මේ හැමදේම කළේ ඔයා හින්දානේ නේද? තාත්තා දැන් අපිට අයිති නෑ අම්මා. මොකද නැත්තේ? ඔයාගේ ඇඟේ දුවන්නේ එයාගේ ලේ. ඔයාගේ උප්පැන්නේ තාත්තා කියලා නම තිබුණ නැති වුණාට මේ ලේවල අයිති කාටවත් උදුර ගන්න බෑ. ඒක නැති කරන්න බෑ. ඒත් අපේ තාත්තව නීතියෙන් අයිති කුරුලුට. එයාගේ වාසගම විදියට බර්ත් සර්ටිෆිකේට් එකට නම දීලා තියෙන අපේ තාත්තා. එනිසා ඒගොල්ලන්ගේ ජීවිත අවුල් නොකර අපි මෙහෙන් යමු අම්මා. කුරුළු එයාගේ අම්මයින් තමයි අද අපේ පවුල් ජීවිත මේ විදිහට විනාශ වෙලා තියෙන්නේ. ඔයා පිටරට ගෙනියලා හදාගන්න මං කොයිතරම් දුක් විඳද? කොයිතරම් නම් කැපකිරීම කළාද? එනිසා අම්මා කාටවත් බාල්දු වෙනවට මම අකමැතියි. මට ඕනේ ඔයාට ලැබෙන්න තියෙන අයිතිය ලැබලා දෙන්න. තේරුණාද? හදවතින් තාත්තා කෙනෙක් නැතුව බාහිර වස්තු මොනවා ලැබුණත් වැඩක් නැහැ අම්මා. මලින්ද කියන්නේ ගොඩාක් සෙන්සිටිව් කෙනෙක්. මං එයා ගැන දන්නවා. එයා දරුවන්ට ගොඩක් ආදරේ. එයාගේ හදවතින් ඔයාට තියෙන ආදරේ නැති වෙන්නේ නැහැ දුව. එහෙනම් අපි මෙහෙන් යමු අම්මා. මේ ගේ වුණා තාත්තා කෙනෙක් මේලුනේ. හරි හරි අපි යමුකෝ. මේ ළඟපාත කොහේ හරි ඉමු. අවස්ථාව එනකම්. මං කැමති නැහැ සර්. මං හින්දා සර්ගේ මැඩම්ගේ අතර ප්‍රශ්න ඇති වෙනවට. නැගුරුළු. ඔක් කොහෙවත් යන්නේ නැහැ. ඔක් කොහෙවත්ම යන්නේ නැහැ. ඔත් දිගටම මේ කම්පැනි එකේ ඉන්නවා. අනිත් අයට අවුරුද්දකින් කරගන්න බැරි වුණ දේවල් ඔයක දවසකින් කළා. මාදම අපර්මනට් කරනවා. ඒත් කුරුළු ඕනම කෙනෙක්ට පර්සන් ලයිෆ් එකක් කියලා දෙයක් තියෙනවා. මං කැමති නැහැ ඔයගොල්ලෝ මුළු ජීවිතේම මේ ඔෆිස් එකේ ගෙවනවට. වෙලාවට බෙදට ආවන වෙලාවට ගෙදර යන්න. දැන් වෙලාව කීයද කියලා බලන්න. ඔෆිස් එකේ හැමෝම ගෙදර ගිහින්. ඔයා විතරයි ඉන්නේ. ඔම වැඩ කළා ඔයා ලෙඩ වෙයි. ඔයාට එම අසනීපයක් වුණොත් එහෙම කවුද මේ වැඩ ටික කරන්නේ? ඔයා දන්න මේ වැඩ ඔක්කොම හිර. එළිය නෙවෙයි, තව ටික දවසක් යනකොට පාරටත් වැටි. කලබල වෙන්න එපා අසෝ, හැමදේම හරියට සිද්ධ වෙයි. ඇක්ටිං අයියා ඉස්පිරිතාලේ අවුරුදු ගානක් මයි අතේ තිබිච්ච අතුරු තැරල සුබත නෝනක යති. තව මොනවා විසඳෙන්නද මහත්තයා? යතුරු කරල සුබද්දට ගැලපෙන්නේ නැහැ. ගැලපෙන්නේ මහත්යම නේ දුන්නේ. යසු දැන් ඔය කේන්ති අරන් තියෙන යතුරු කරල්ල යසුගේ ඇති නැති හින්දාද?
හරි. මං අද යසෝට යතුරු කරන්න දෙන්න. හැබැයි මොනම හේතුවකටවත් යසෝගේ අතින් තව කාගේවත් අතට යතුරු කරන්න යන්න විදියක් නැහැ. තේරුණා? සුභද්‍රා මහත්තයාගේ නෝන වෙච්චි හින්ද මං ඉවසුවා මිසක්කා මේ යසෝට හයිරම් පාන්න වෙන කාටවත් පුළුවන් කමක් නැහැ. යසෝ වෙච්ච දේවල් සිද්ධ වෙලා ඉවරයි. හැබැයි යසෝ වැඩ කරන්න ඕනේ මෙතනින් එහාට කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැති ගානට. ඉතුරු දේවල් ටික ඔක්කොම බලා ගන්න. මං ගාව තියෙනවා හොඳ ප්ලෑන් එකක්. ආහත්‍ය කියනවා නම් ඉතින් එහෙම ඉඳලා බලමු. අවුරුදු 20 ගානකට පස්සේ පූජන වුණා අද තමයි බලවුවට ආවේ. ඉතින් අපි මේ ළමයාට හොඳට කන්න බොන්න දේවල් ටිකක් දීලා හොඳට සලකන්න ඕන. ඈ? යසෝ ගිහලා කැම්පින් එකට ගලාස් කරන්න. හැබැයි මහත්තයෝ ඕකත් එක අසුබ පෙරණිමිත්තක්. අවුරුදු ගානක් තිස්සේ වලලලා තියපු දේවල් ආපහු වලෙන් ගොඩ එනවා වගේ මට නම් දැනෙන්නේ. වලෙන් නෙමෙයි කොහෙන් ගොඩ ආවත් මම සැලෙන මිනිහෙක් නෙමෙයි. තේරුණා? කැම්පින් ලෑස් කරන්න. කම්පැනි එක තියෙන්නේ ක්‍රිටිකල් සිටුේෂන් එක. මේ මාසෙ වැඩ නැහැ කියලා කියන්නේ සමහර ලබන මාසෙදී බෝඩ් එක ගන්න සෙන්නක් පුළුවන්. මම සීට් එකක් නැතු වෙන්නත් පුළුවන්. ඔබ කියන්නේ පූජා චයර්පර්සන් වෙනවා කියලා. පොඩි පූජා චයර්පර්සන් වෙනවා එක හොඳයි. ඒත් වැඩ කෙනෙක් එතෙන්ට ආව. හා අපිට මොකද වෙන්නේ? බොඳයි උම කම්පැනි ගැන හිතන එක. ඔය කුරුළු ගැන හිත හිත ඉන්නේ නැතු. මචං කුරුළු කියලා කියන්නේ මේ කම්පැනි එකට හයියක්. හා මම ඒක උඹට මේ රිපීට් කර කර කියන්න ඕනේ නැහනේ. කම්පැනි එකටද නැත්නම් උඹටද? ඉතින් මචං මම කියන්නේ මේ කම්පැනි එකේ චෙයාර්මන් මට හයියක් වෙනවා කියලා කියන්නේ යා කම්පැනිට හයියක් වෙනවා කියන එක. ජව හයිය දිය වෙලා යන්නේ කොයි වෙලාව හරි පූජාගේ ඔළුවට මේ උඹයි කුරුළුයි සැකයක් ඇති වුණා. ඒක ඉතින් මුතු වෙන දෙයක් නෑ නේ බං. කොහොමත් මාසකයි. හා හැබැයි ඉතින් පූජා මේ වෙලාවේ පොඩ්ඩක් ඔළුවෙන් කල්පනා කරලා වැඩ කරන්න ඕනේ. මචං යශෝදරා දේවි අරුණු කොට ඕනම ගෑණේ කොයි විදිහේ තමයි. ගෑණේ කොහොමදත් කැමති නෑ මචං තමුන්ගේ පිරිමියා වෙන දෙයකට විශේෂයෙන්ම වෙනත් ගෑනු කෙනෙක්ට වැඩියෙන් අවධානය දෙනවට. ඒගොල්ලෝගේ හැටි ඒක. ඒගොල්ලෝ කොහොමදත් මචං ආදරය ගැන උපතින්ම ආත්මార్థකාමී જાතියක්. ඒත් කුරුළු එහෙම නෑ. නෑ මං කියන්නේ මේ මට හිතෙනදී. ඔබ කොහොමද කියන්නේ කුරුළු එහෙම නෑ කියලා? කුරුළු උනත් ආදරය කරන්න පටන් ගත්තාම ඔය බූට්ටෝටම වැටෙනවා. මම උඹට කියන්නේ පොඩ්ඩක් ඔළුව කල්පනා කරලා වැඩ කරන්න කියලා. දැන් මොකද උඹට කරන්න කියන්නේ? මම කියන්නේ ඔය උඹේ හිත ඇතුලේ තියෙන ෆීලිංග්ස් මචං පූජයි කුරුළු අතරේ බෙදන්න එපා. පූජා හැමතිස්සෙම එකට ගනි. මම ඉතින් දන්නවනේ මගේ අලුවගේ හැටි වුණාට. මොකද දන්නේ? හා මොකද දන්නේ? ඇයි මන් දන්නවනේ මේ දවස්වල මගේ අලුවගේ හිත ඇතුලේ හાર્ට් එකේ පොඩි වෙනම මෙලඩි එකක් කුරුළු වෙනුවෙන් ප්ලේ වෙනවා කියලා. මචං ওই මෙලඩිස් පිරිමි හිත ඇතුලේ නිතරම ප්ලේ වෙනවා. ඌවට අදාළ සින්දු එළියට ඇහෙන්න කියන්න ගත්තාම තමයි පිරිමි අපි නිකන් ගෑනු ඉස්සරහා නාත වෙන්නේ. මම යාළුවෙක් විදියට උඹට දෙන එකම ඇඩ්වයිස් එක ඕක. හරි බං හරි. තොලිකාර කතා වැඩක් නැහනේ. අපි කොහොමද මේ කෙල්ල හොයා ගන්න ඕනේ? දැන් අවශ්‍ය වුණානේ. ඇන්ද කොහේ? මේ කෙල්ල හොයා ගන්න මට කිසි මූඩ් එකක් නැහැ. ඔව්.
ඒක උඹේ මූණෙන් පේනවා. පූජා කරන්න කැමති හැම දෙෙම යසෝ හදනවා. මට කන්න බෑ තාත්තේ. යසර කරදර වෙන්න එපා කියන්න. පූජා, ඔයා පොඩි කාලේ ඉඳලා ඔයාගේ හිතට ගත්තේ තාත්තා කියලා කියන්නේ නරුමේ කියලා ඔප්පු වෙන දේවල්. ඒ නිසා මට බැරි වුණා ඔයාට ආදරය කරන්න. මොනේ දෙයියනේ, ඔයා මොනවද මේ කියන්නේ? සුභද්‍රා, කරපු පව් පළ දෙනකොට බොරුවට දෙයියෝ මතක් කරන්න තු ඉන්නේ. එහෙනම් ඇයි තාත්තා මගේ අම්මා මැරුවේ? මට තියෙන ප්‍රශ්නේ ඒක. මං ඔයාගේ අම්මා මැරුවේ නෑ. ඒක මට එල්ල වෙන බොරු චෝදනාවක් විතරයි. මගේ අත් දෙක පිරිසුදු. එළියෙන් නඩුවට පෙවුනට ඇතුළතින් හරිම අහිංසක මිනිස්සෙක් මම. ඒ අහිංසක මිනිස්සයාට නිදහසේ ජීවත් වෙන්න ඉඩ දුන්නා නම් අද මේ පවුලට මෙහෙම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් ඇයි තාත්තා එතරම්ම වෙඩි තිබ්බේ? ඇයි හිරේ ගියේ? මං හිරේ ගියේ යන්න තැනක් තිබ්බේ නැති හින්දා. ඒ වෙනකොට අපේ පවුලේ හැමෝම සුභද්‍රගේ වචන විශ්වාස කරා. එතරම්ම ඒකට උල්පන්දා දුන්නා. සුභද්‍රා එකට ගානට සැලසුම් ටික එළලා තිබුණා. චන්ද්‍රදිත්‍ය කටවහ ගන්න. මං අවුරුදු ගානක් කටවහගෙන හිටියා. අවුරුදු ගානක් මං වැඩිකාරය කියලා හැමෝම මගේ පැත්තට ඇඟිලි දික්කන. මගේ දරුවෝ දෙන්නයි සුභද්‍රයි මේ ගෙදරින් පැනලා යන තරමට උසිගැන්නුවේ එතනහා. ඒ වෙලාව එතනහාම ගැන මට ලොකු වෛරයක් ආව තමයි. හැබැයි එතනහාම මැරුවේ මම නෙමෙයි. එහෙනම් කවුද එතනහාම මැරුවේ? එතනහාමගේ පුතා මට වෙඩි තියන් දාලා මගේ අතින් වැරදිලා පිස්තෝලෙ පත් වුණා. එතකොට ඉස්සරහට එතනහාම පැන්නා. ඒකෙන් එතනහාමිට වෙඩි වැදුනා. මට කියන්න කෙනෙක් හිටියේ නැහැ. හැමෝම මම වැරදිකාරයා කියලා මගේ පැත්තට ඇඟිල්ල දික් කරනකොට මම කල්පනා කරා කැමැත්තෙන්ම හිරේ යනවා කියලා. මම හිරේ ගිහලා නිදහසේ ජීවත් වුණා. මිනිහෙකුගේ ජීවිතයක් ගෑණියෙකුට පුළුවන් අපායක් කරන්න. ඒක සුභද්‍රා හරියටම ලස්සනට කරා. කැඩලා බිඳලා යන වෙලාවේ නංගේ විදිහට ඔහොම දුක් වුණා නම් අද මේ කිසි දෙයක් අපෙන් නොවෙන්න තිබුණා. අංජල, අපි මොකද්ද වට කරපු වැරද්ද? අසරණ වෙච්ච කෙනෙක්ට උදව් කළා කියලා තමන්ගේ පවුල කඩාගෙන යන්න තරම් උඩ වුණේ ඔයා. ඕවා ඉතින් වාසිට හදාගත්ත කතානේ. ඇත්තටම සිද්ධ වුණේ ඒක නෙමෙයිනේ. එහෙනම් මොකද සිද්ධ වුණේ? තමුන්ට රඟපාන පිස්සු ඔලුවට ගහලා කසාද බඳින්න ඕනකමක් තිබුණේ. අපි කසාද බඳලා සතුටින් ජීවත් වෙනට ඔය ඉරිසියා කරා. තමුන්ට ඕනේ අපි පවුල කඩලා දාන්න. චලා, නිකන් කට තිබ්බ පළියට කතා කරන්න එපා. මගේ ඉවසීමේ සීමාව පයින්නවා හොඳේ? ඔව්. ඇත්ත කතා කරනකොට ඉවසන්න බෑනේ කොහොමත්. හැබැයි එකක් මතක තියාගන්න. මේ පව් කවදා හරිම ගෙවන්න වෙනවා. ගෙවන්න තරම් පව් අපි කරලා නැහැ. හැබැයි ඔයාගේ දරුවත් ඔයාට කවදා හරි නැති වෙන්නේ ඔයාගේ කටහින්ද කැත හිතින්ද? මම්මගේ දරුවා තනියෙන් උපද්දගෙන ගොඩාක් දුක් මහන්සියෙන් හදාගත්තා. ඒකට ඔයාගෙන්වත් ඔයාගේ අයියාගෙන්වත් කිසිම උදව්වක් මට ලැබුණේ නැහැ.
ඔයාලා කරේ අනුන්ගේ දරුවෝ පෝෂණය කරපු එක. තමුන්ගේ දරුවෝ අමතක කරලා. මෙන්න මේක හොඳට මතක තියාගන්න. ඔයා මගෙන් ඔයාගේ අයියා උදුරගත්තට ඔයාට කවදාවත් බෑ. ඔයාගේ අයියාගේ දරුවා මගෙන් උදුරගන්න. අන්න ඒක හොඳට මතක තියාගන්න. මට කාගේවත් දරුවන් උදුරගන්න උවමනාවක් නෑ ඇන්ජලා. මට ඕනි කොමාරි කුරුළු හොයාගන්න. නැත්නම් අයියට පිස්සු හැදේ. කුරුළු නැතුව මට ජීවත් වෙලා වැඩක් නෑ. බය වෙන්න එපා. අපි හෙට උදේ මෙහෙන් යනවා. ඇත්තද? ඒක නම් ලොකු දෙයක්. යාලුකෙ ගෙදර ගියා. තාත්තගේ මූඩ් එක වෙනස්. මොකෝ? අම්මා කතා කරාද? අක්කා ළියට ගිය නිසාද? ඇයි මේ? එහෙම දෙයක් නෑ. ඒක නෙමෙයි. දැන් මේ වාගේ තත්ත්වෙ කොහොමද? මම මගේ ලකවලට ටික ටික ළඟා වෙනවා. සුදු. Very good. හැම මිනිහෙකුටම ඉලක්කයක් තියෙන්න ඕනේ. එතකොට තමයි ජීවිතේ ජය ගන්න. ඒත් මගේ එක වෙනස් තාත්. වෙනස්? එහෙමකෝ. හැම මිනිස්සුන්ටම ඉලක්ක තියෙන ජය ගන්නනේ. මට ඉලක්ක තියෙන්නේ පලිගන්න. පලිගන්න? ඔව් තාත්තේ. මං චන්ද්‍රාදිත්‍යගෙන් පලිගන්නවා. මට සැනසීම තියෙන ඊට පස්සේ. එයා අපිට අනුතරක් කරන්න ඉස්සෙල්ලා මං එයා ඉස්සරහ මහා මේගයක් වගේ නැගිටිනවා. මහා කුණාටුවක් වෙලා එයාගේ බොහෝ අහංකාරකම් නපුරුකම් දුෂ්ටකම් හැම එකක්ම මම මර්ධනය කරනවා. මට සැනසීම තියෙන ඊට පස්සේ. සෝතුව ඔයා කොඩා පාදක මැද්ද ඉස්සරහට ආපු ළමේ. ඔයා හොඳ අධ්‍යාපනයක් ලැබුවා. පාට හයිය හිතක් තියෙනවා. කෝටි ගානක ව්‍යාපාරක හවුල්කාරයා. එහෙම නේද? ඔව් තාත්තා. පූජා, අයින් සාටේද? මම ඉක්මනට ලොය ගැන කතා කරන්න. ගත්. තමන්ගේ කව උන්නද මලාද කියලා බලන්න අයියට නංගිට දෙන්නට මමතක වුණා. අමතක වුණා? අමතක වුණා නෙමෙයි. අමතක කෙරෙව්වා. නී